මේ දවස්වල හැමෝම අහන ප්‍රශ්නයක් තමයි කෑගල්ල සරಣ್‍ය දෙන අලුත් අවුරුදු සේල් එකට එන්නේ කොහොමද කියලා. ඉතින් කෑගල්ල සරಣ್‍ය අපි ඉන්නේ හරියටම කෑගල්ල ටවුන් එක මැද ක්ලොක් ටවර් එක ඉස්සරහා. මං දැන් ඔයාලට කියන්නම් කෑගල්ල සරಣ್‍ය එකට එන්න පුළුවන් ලේසිම විදිය ගැන. ඉතින් ඔයා නුවර පැත්තේ ඉඳන් එන කෙනෙක් නම් කෑගල්ල ටවුන් එකේ තියෙන කෝවිල ළඟ ඉඳන් බස් ස්ටෑන්ඩ් එක පැත්තට ටික දුරක් ඇවිදගෙන එනකොට කෑගල්ල සරಣ್‍ය ජුවලරි එක ඔයාලට හම්බ වෙනවා. ඔයා කොළඹ ඉඳන් එන කෙනෙක් නම් කෑගල්ල මේන් බස් ස්ටෑන්ඩ් එකේ ඉඳන් ඔපොසිට් සයිඩ් එක බැලුවහම කෑගල්ල සරಣ್‍ය ජුවලරි එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මොන පැත්තෙන් කෑගල්ල ටවුන් එකට ආවත් ලේසියෙන්ම කෑගල්ල සරಣ್‍ය ජුවලරි එක තියෙන තැන හොයා ගන්න පුළුවන්. දැන් ඔයාලා තැන හරියටම දන්නවනේ. ඔයාලා අලුත් අවුරුදු සේල් එක ගන්නවා නම් අප්‍රේල් 10 11 12 දවස් තුන ඇතුළත එන්න. ඉතින් අලුත් අවුරුදු සේල් එකට ඔයාලට ඔයාලා ගන්න ඕනම ගෝල්ඩ් ජුවලරි එකකට හැඳුම් කුලි 50%ක් අඩු වෙනවා වගේම 50,000ට වැඩි ඕනම ජුවලරි එකකට වටිනා ත්‍යාගයක් ඔයාලට ලබා ගන්න පුළුවන් වෙනවා. වැඩි විස්තර දැනගන්න ස්ක්‍රීන් එකේ පෙනෙන නම්බර් එකට WhatsApp message එකක් දාන්න.